பலமுவென்ம ஜனாதிபதி வரணேதி சகயோகிய லபாதுன்னு சிறும தினாட்ட அப்பே ஸ்தூதிய சக பிரணாமய மே அவஸ்தாவே புதகரஸ்தி விசேஷன்ம மே ஆசனே சங்விதாயக வரையாகே ஸ்வகீய கமத்த துல புறப்பாடுவக் நிர்மாணே உணு அவஸ்தாவே அப்சாரி மதினியகே ஏ இல்லீம அனுமத கருமின் அப்பி பட்டஹிர கொலம்ப சங்விதாயகத்வய එතුමියට ලබා දෙන්නට කටයුතු කරා. කිසිම අවස්ථාවක කිසිම කෙනෙක් ඉවත් කරේ නැහැ. විශේෂයෙන්ම මහමැතිවරණයට සහභාගී වෙනවද, සම්බන්ධ වෙනවද, ඉදිරිපත් වෙනවද කියන කාරණාව මත එය එකහෙලාම ප්‍රතික්ෂේප කිරීම තුලයි මේ බටහිර කොළඹ ආසනයේ මේ පුරප්පාඩුව නිර්මාණය වුණේ. අපි විශ්වාස කරනවා අප්සාරි තිලකරත්න මැතිනියව බටහිර කොළඹ සංවිධායකත්වය ලබා දීලා ඒ හරහා මේ මැතිවරණ කොට්ටාසයට නව පුනර්ජීවයක් උදා කරන්නට අපට අවස්ථාව ලැබෙයි කියන විශ්වාසය. ඒ නිසා විශේෂයෙන්ම බටහිර කොළඹ මැතිවරණ බල ප්‍රදේශයේ නගර සභා කොට්ටාස පහක ග්‍රාම නිලධාරී වසම් 6ක චන්දපොළ මධ්‍යස්ථාන 29ක මේ මැතිවරණ බල ප්‍රදේශයේ කුඩා වතු කුඩා ගම් නගර සම්පූර්ණයෙන්ම 189ක් තිබෙනවා. අප්සාරි මැතිනිය බාර ගන්න අභියෝගය වන්නේ මේ කොට්ටාස පහේ වසම් 6 චන්දපොළ මධ්‍යස්ථාන 29 කුඩා ගම් වතු නගර ඒකක 189ම නියෝජනය වෙන ආකාරයට හොඳ සංවිධාන ශක්තියක් ගොඩනැගීමේ අභියෝගය. මම විශ්වාස කරනවා එතුමියගේ මූලිකත්වයෙන් නායකත්වයෙන් කොට්ටාස නායක නායිකාවන්ගේ සහයෝගය මත ඒ කටයුත්ත සාර්ථකව කරගෙන යන්නට ඔබට අවස්ථාව සැලසෙනවා කියන එක මම විශ්වාස කරනවා. ඒ වගේම මම කියන්න කැමති සමගි වනිතා බලවේගේ ජාතික සංවිධායිකා හිරුනිකා ප්‍රේමචන්ද්‍ර මැතිනියගේ මෙහෙයවීමෙන් ඒ වගේම විශේෂයෙන්ම මගේ සහභාගීත්වයෙන් කොළඹ දිස්ත්‍රික්කයේ මැතිවරණ කොට්ටාස 15ම අපි විශේෂ කාන්තා බලමණ්ඩල 15ක් ස්ථාපනය කරන්නට කටයුතු කරනවා. ඒ වැඩපිළිවෙල තුළ බටහිර කොළඹ කාන්තා බලමණ්ඩලයත් ශක්ති සම්පන්න ලෙස සංවිධානය කරන්නට ඔබ සියලු දෙනාටම අපි සංවිධායකතුමියට ලබා දෙන්න පුළුවන් උපරිම ශක්තිය ලබා දෙන්නට කටයුතු කරන්නයි කියලා මම මේ අවස්ථාවේ බොහොම කාරුණිකව ඉල්ලීමක් කරනවා. ජනාධිපතිවරණයේදී පසුබෑමක් ලැබපු මොහොතක ආඩම්බරින් මතක් කරනවා බටහිර කොළඹ මැතිවරණ කොට්ටාසය අපි ජයග්‍රහණය කරා. ඒ වගේම අලුත් සංවිධාන වැඩසටහනක් තුළ මේ මැතිවරණ කොට්ටාසය මෙවර මහ මැතිවරණයේදී පෙරටත් වඩා ශක්තිමත්ව
ජයග්‍රහණය කරන්නටයි අපි බලාපොරොත්තු වන්නේ. ඒ උදෙසා ඔබ සියලු දෙනාම සංවිධායකතුමියට ලබා දිය යුතු උපරිම ශක්තිය ලබා දීලා මේ මැතිවරණ කොට්ටාසය ඉහළින්ම ජයග්‍රහණය කරවන්නට ඔබට හැකියාව ලැබේවා කියා මම ප්‍රාර්ථනා කරනවා. ඒ කාරණාවත් සමග විශේෂයෙන්ම අපේ රටේ පොදු ජනතාව ලක්ෂ දෙසිය විස්සක් ජනතාව ඒ වගේම රට මුහුණ දෙන බරපතල අභියෝග රැසක් මේ අභියෝග ජයග්‍රහණය කරවන්නට අපි අපේ දායකත්වය ලබා දෙන්නට විශේෂයෙන්ම බංකොලොත් භාවය තුළින් ආර්ථිකය කුඩාවීම තුළ ඒවගේම ආර්ථිකය කුඩාකිරීම සංකෝචනය කිරීම රාජ්‍ය ප්‍රතිපත්තිය හැටියට ක්‍රියාත්මක වීම නිසා. ජනතාව ඉමහත් අසහනයකට පීඩනයකට ලක්වුණු මොහොතකයි අද අපි සිටි. විරකියාව එන්නෙන්ඩම වැඩිව. උත්තමනය ඉහළ ගිහින්. ජනජීවිත කඩා වැටි. ශුත්‍ර කුඩා හා මධ්‍ය පරිමාණයේ කර්මාන්ත ලක්ෂ ගණනින් වැසී ගිහිලති. ආර්ථික යාන්ත්‍රණය පළුදු වෙලා. ආර්ථික වර්ධනය අඩපණ වෙලා. මෙවන් වාතාවරණයක් තුළ මතක තියාගන්න 2028 ඉඳලා ණය ගෙවීමේ ක්‍රියාවලිය අපි රටක් හැටියට ක්‍රියාත්මක කරන්නට ගිවිසුම් ගත කරලා තිබෙනවා. අපි හැමදාම කිව්වා මේ ප්‍රශ්නය විසඳීමේ වැඩපිළිවෙල ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ IMF රාමුව තුළ ක්‍රියාත්මක වීම අතිශයින්ම වැදගත් වෙනවා රටේ ආර්ථික ස්ථාවරත්වය ශක්තිමත් කරන්න. හැබැයි තිබුණු රජයත් අපිත් අතර වෙනස වන්නේ තිබුණු රජය ජනතාවගේ හිස මත කරපිට විශාල පීඩනයක් යොදවලා දේශීය ණය ප්‍රතිව්‍යූහගත කිරීමේදී ලොකුම බර වැඩ කරන ජනතාවගේ අර්ථ සාධක අරමුදල් මත පටවල ජනතාවගේ පැත්තෙන් බර පැටවෙන පීඩනය වර්ධනය වෙන අසහනය නිර්මාණය වෙන ගිවිසුමකට අත්සන් තබල මේ රටේ සාමාන්‍ය ජනතාවට මේ නිර්මාණය කරපු අසහනයට විරුද්ධව අපි නැගී සිටිය. අපි හැමදාමත්ම කිව්වේ IMF නියෝජිතන්ට IMF රාමුව තුළ ජනතාවට වඩාත් සහනදායි අලුත් ගිවිසුමකට අපි ප්‍රවේශ වන්නට ඕනේ කියන කාරණා. ඒ පදනම මත තමයි අපි අපේ ජනාධිපති වන්න ව්‍යාපාරය ක්‍රියාත්මක කර. දැන් අපි බලාගෙන සිටිනවා IMF එකත් එක්ක කරන ගනුදෙනුව තුළ මේ රටේ ජනතාවට ලැබෙනවයි කියපු සහන ටික මේ රටට ලැබෙනවා. ජනතාවට ලැබෙනවා. මේ IMF රාමුව තුළ තිබුණු රජය නිර්මාණය කරපු ගිවිසුම වෙනස් කරන්නට අපිත් IMF නියෝජිතයනුත් සාකච්ඡා කර. වට ගණනාවක් සාකච්ඡා කර. අපි ඒ අයට කියා සිටියා IMF රාමුව තුළ
මේ රටේ ජනතාවගේ කරපිට හිස මත පටවන බර ලිහිල් කරලා ජනතාවට ලබා දෙන සහන ටික වැඩි කරලා අපි අලුත් IMF ගිවිසුමකට යෑමට තමයි ජනවරමත් සමග අපි කටයුතු කරන්නේ. නමුත් බලාපොරොත්තු වූ ජනවරම අපිට අහිමි වුණා. අපි නැවත නැවතත් කියා සිටිනවා IMF රාමුව තුල ජනතාවගේ කරපිට පටවන මේ බර ලිහිල් කරන අලුත් ගිවිසුමකට අපි ප්‍රවේශ විය යුතුයි. ඒක තමයි රටේ ජනතාවගේ බලාපොරොත්තු. එවන් අලුත් ගිවිසුමක් කරහා එක පැත්තකින් ජනතාව මත පැටවෙන බර අඩු වෙනවා. අනෙක් පැත්තෙන් IMF රාමුව තුල ඉඳගෙන කටයුතු කිරීම තුල අපේ රටේ ආර්ථිකයට ශක්තිමත් ස්ථාවරත්වයක් ආර්ථික ස්ථායීකරණයකට ප්‍රවේශ වන්නට අපට අවස්ථාව සැලසෙයි. ඒ නිසා අපි බලාගෙන සිටිනවා කොයි මොහොතේද මේ වර්තමාන රජය IMF එකත් එක්ක නැවතත් සාකච්ඡා ආරම්භ කරමින් ජනතාවගේ කරපිට පැටවුණු බදු බර ලිහිල් කරන අලුත් ගිවිසුමකට ප්‍රවේශ වන ජනතාවගේ කරපිට පැටවුණු බදු බර ලිහිල් කරන ඒ වැඩසටහන් වලට අපේ ආශිර්වාදයක් ජනතාව වෙනුවෙන් ලබා දෙන්නට අපි සූදානම් කියන එක මම මේ අවස්ථාවේ කියනකම්. නිසා රටේ ජනතාවගේ 42%කගේ කැමැත්ත තුල මේ බිහිවුණු ජනාධිපතිතුමා ප්‍රමුඛ මේ රජයේ වගකීමක් වනවා IMF එකත් එක්ක සාකච්ඡා කරලා බදු බර අඩු කරන අලුත් ගමනකට අලුත් වැඩපිළිවෙලකට මුල පුරන්න. මේ මහා බදු බර තුල ජන ජීවිත කඩා කප්පල් වෙලා ජනතාවගේ ජීවනෝපායන් බිඳ වැටෙන මේ මහා බදු බරත් එක්ක රටක් ගෙනියන්නට බෑ. බුද්ධි ගලණය වර්ධනය වෙලා වෘත්තීය වේදීන් විශේෂඥීන් වෘත්තිකයින් විවිධ ශේෂ්ත්‍රවල ප්‍රවීණයින් රට අතහැර යන තැනක මේ මොහොතෙත් සිටි. ප්‍රධානතම හේතුව දරා ගන්නට බැරි බදු බරක් පැටවීම. මේ බදු සූත්‍රය වහා සංශෝධනය වේ. මේ බදු සූත්‍රය වහා සංශෝධනය කොට ජනතා හිතයිෂී බදු සූත්‍රයකට සහන බදු සූත්‍රයකට මුල පුරන්නට. ඒක තමයි අපේ ස්ථාවරය. මෙවර මහමැතිවරණයට අපි ඉදිරිපත් වන්නේ විශේෂයෙන්ම IMF සංවිධානයත් එක්ක ඇති කරගෙන තිබෙන මේ ජන පීඩක ගිවිසුම IMF රාමුව තුල ඉඳමින්. එනමුත් ජන පීඩක ගිවිසුම සංශෝධනය කොට ජනතාවට සහන ලබා දෙන වැඩපිළිවෙලකට මුල පුරන මහමැතිවරණ ප්‍රතිපත්ති මාලාවකයි අපි සිටින්නේ කියන එක මම මේ අවස්ථාවේ ඔබට ප්‍රකාශ කරන්න කැමතියි. රටක් රැකෙන්නේ රටේ ජනතාව සුරක්ෂාව වුණොත් පමණයි. රටේ ජනතාව ජීවත් කරවීමේ වගකීම අප සතුයි. එනිසා විශේෂයෙන්ම මහමැතිවරණ ව්‍යාපාරය තුල බටහිර කොළඹ ජනතාවගෙන් අපි අලුත් වරමක් ඉල්ලනවා. වැඩි වරමක් ඉල්ලනවා. මේ ජන පීඩක
ජනතාවගේ කරපිට අසහනය පීඩනය පටවන බරපටවන මේ බදු සූත්‍රය වහා වෙනස් කොට ජනතාවගේ ජීවනෝපායන් ශක්තිමත් කරන ජන ජීවිත ශක්තිමත් කරන අලුත් වැඩසටහනකට මුල පුරන්නට ඔබ ඔබගේ ජනතා ශක්තිය බටහිර කොළමින් ලබා දෙන්න ජනාධිපතිවරණයට වැඩිය වැඩි ඡන්ද ප්‍රමාණයකින් බටහිර කොළඹ ජයග්‍රහණය කරන්නට ඔබ නායකත්වය ලබා දෙන්න එය මෙහෙවීමේ වගකීම අපේ අප්සාරි තිලකරත්න මැතිනිය ප්‍රමුඛ ඒ කණ්ඩායම සතුයි ඒ කණ්ඩායමටත් ඔබ සියලු දෙනාටත් ජය පතමින් ඔබ සියලු දෙනාටම ජය වේවා කියමින් මම නිහඬ වෙනවා සියලු දෙනාටම ආයුබෝවන් තෙරුවන් සරණයි වණක්කම් අස්සලාමු අලයිකුම් දෙවි බිහිට